මාතෘකා දමා ඔබව රවටන්නේ නැති ලංකාවේ එකම YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. 14 වෙනිදා සංචරණ සීමා ඉවතට යුද හමුදා ප්‍රතිවරයා ඊයේ කළ දැනුම් දීම මෙන්න. මීට පෙර තීරණය කළ පරිදි ලබන 14 වෙනිදා සංචරණ සීමා ඉවත් කෙරෙන බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ ප්‍රධානි යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. ඒ අනුව එදින අලුයම 4ට සංචරණ සීමා ඉවත් කෙරෙනු ඇති. සංචරණ සීමා යලි දීර්ඝ කරන බවට පැතිර යන ප්‍රචාර අසත්‍ය බවයි යුද හමුදාපතිවරයා වැඩිදුරටත් සඳහන් කළේ.